එතකොට ක්‍රිස්තියානි කියලා කියන්නේ දෙවියන් වහන්සේගේ නාමයේ ධර්මද ක්‍රිස්තුස් වහන්සේ අනුව යන්න ක්‍රිස්තියානි. එතකොට ක්‍රිස්තියානි කියලා කියනකොට දෙවියන් වහන්සේගේ නාමයේ දරණ සෙනඟ. එතකොට මාගේ නාමයේ දරණ මාගේ සෙනඟ. එතකොට උන්වහන්සේගේ සෙනඟ අපි. උන්වහන්සේ අපිව ලෝකෙන් වෙන් කරලා ගත්තා. යාට ඒ සන්තක සෙනඟක් කරගන්න. රාජකීය පූජක වංශයක් වෙන්න. උන්වහන්සේ අපිව වෙන් කරලා අරගත්තා. උන්වහන්සේගේම උත්කෘෂ්ඨතාවයන් දක්වන පිණිස උන්වහන්සේටම අයිති සෙනඟක්ව තෝරගත්තා. එතකොට අපි උන්වහන්සේගේ නාමයේ දරණ උන්වහන්සේගේ සෙනඟ. හරිද? ඒ පදේ තියෙන්නේ මාගේ නාමයේ දරණ මාගේ සෙනඟ තමන්ගේ නපුරු මාර්ගවලින් හැරි. ඒ කියන්නේ අපි දෙවියන් වහන්සේගේ සෙනඟව සිටියත් අපි දෙවියන් වහන්සේ ඉදිරියේ නපුරුව තියෙන දේ කරමින් සිටිය අය. නපුරුව කියලා කියන්නේ මිනී මැරීම, හොරකම් කිරීම, මාංකොල්ල කෑම ඒවා නෙමෙයි. දෙවියන් වහන්සේ කියන දෙයට කීකරුව නොවි, 100%ක් කීකරුව නොවි, තමන්ට යහපත් යැයි කියන දේවල් කරමින් සිටීම දෙවියන් වහන්සේ ඉදිරියේ නපුරුකම නේද? දෙවියන් වහන්සේ ඉදිරියේ දුෂ්ටකම. පාපය කියන්නේ අකීකරුකම. දෙවියන් වහන්සේ කියන දේ නොකර සිටීම සහ දෙවියන් වහන්සේ කරන්න එපා කියන දේ කිරීම අකීකරුකම. අකීකරුකම පාපය, ඒක දුෂ්ටයි. නපුරුව තිබෙනවා දෙවියන් වහන්සේ ඉදිරියේ. ඒ නිසා නපුරු මාර්ගවලින් හැරි අපි ගිය මාර්ගයේ අපේ මාර්ග අපේ පාරවල අපි යහපත් යයි කියලා හිතන දේවල් අපි කරමින් සිටියා. ඒක දෙවියන් වහන්සේ ඉදිරියේ නපුරුව තිබුණා. දැන් අපි මේ මාර්ගවලින් ආපහු හැරුණා. හැරිලා උන්වහන්සේ වෙතට ඇවිල්ලා ඒ විතරක්මදී උන්වහන්සේ කියනවා මාගේ මුහුණ සොයනවා නම්. උන්වහන්සේගේ මුහුණ සොයනවා. උන්වහන්සේගේ අත නෙමෙයි. ගොඩක් වෙලාවට ක්‍රිස්තියානිය හොයන්නේ දෙවියන් වහන්සේගේ අත. නේද? මොකද අතේ තමයි බලය තියෙන්නේ. අතේ තමයි සැපීම තියෙන්නේ. ඒතර අත දිහා බලනවා කියලා කියන්නේ යම් කිසි දෙයක් ලබා ගන්න උත්සාහ කරනවා. එක්ක හාස්කමක්, එක්ක සුවයක්, එක්ක සපලතේ මොන හරි දෙයක් ලබා ගන්නවා. අතින් තමයි ඒක ලැබෙන්නේ. ඒ නිසා ගොඩක් ක්‍රිස්තියානිය බලන්නේ දෙවියන් වහන්සේගේ අත දිහා. දෙවියන් වහන්සේගේ මුහුණ දිහා බලන්නේ නැහැ. මුහුණ තියෙන්නේ කැරක්ටර් එක. මුහුණ තියෙන්නේ එයාගේ හදවත. මුහුණ තියෙන්නේ දෙවියන් වහන්සේගේ කැමැත්ත, සැලැස්ම. ඒතර කියන උන්වහන්සේ කියනවා මුහුණ සොයනවා නම් මේ කාරණා ටික දෙවියන් වහන්සේගේ නාමයේ දරන දෙවියන් වහන්සේගේ සෙනඟ නපුරු මාර්ගවලින් හැරිලා උන්වහන්සේගේ මුහුණ සොයනවා නම් එහෙනම් උන්වහන්සේ ස්වර්ගයේ ඉඳලා බලලා ඒ දේශය සුව කරනවා. ඒ දේශය සුව කරනවා. එතකොට උන්වහන්සේට හැම වෙලාවෙම සෙනඟක් හිටියා එහෙම කරන්න. මේ ලංකාවේ එහෙම කරන්න උන්වහන්සේ සෙනඟක්ව සූදානම් කළා මෙච්චර කාලෙ. ඉතින් දැන් අපි කරනවා. දැන් අපි කරන්න ඇවිල්ලා තියෙන නිසා අපි ඇවිල්ලා තියෙන උන්වහන්සේගේ මුහුණ සොයන්න. මුහුණ සොයන්න. අපි ඒක තමයි මේ කරන්නේ. මේ දවස් ගානක් තිස්සේ දවස් හතරක් තිස්සේ අපි කරන්නේ මුහුණ සොයන එක. ඒ මුහුණ සොයනවා කියන්නේ හැම වෙලාවෙම අපි කතා කරන එක නෙමෙයි. හැම වෙලාවෙම අපි කතා කරන එක නෙමෙයි. එයා මොනවද කියන්නේ කියන එක. මුහුණ සොයනකොට අපි දැනගන්න ඕනේ එයා මොනවද කියන්නේ කියලා. එයාගේ හඬ අපිට ඇහෙන්න ඕනේ. ඒතර දෙවියන් වහන්සේ අපිට කතා කරන්නේ ශුද්ධාත්මනන් වහන්සේ තුලින්. ශුද්ධාත්මනන් වහන්සේ වාසය කරන්නේ අපේ ඇතුලේ. ඒක තමයි අපි ඊයේ පෙරේද කතා කරේ අර සිහින් සියුම් හඬ අහන්න කියලා. හරි. එලියා අහන්න ගත්තා වගේ සිහින් සියුම් හඬ, ඇතුළාන්තේ හඬ, ඇතුළෙන් එන හඬ අහන්න පුරුදු වෙන්න ඕනේ. සමහර විට අපි බලාගෙන ඉන්නවා එලියෙන්ම ඇවිල්ලා කතා කරලා කියනකම්. සමහර විට ගින්නෙන් කතා කරයි, කුණාටුවෙන් කතා කරයි. එලියාත් බලන් හිටියා ඒ වගේ ගින්නෙන්, කුණාටුවෙන්, සෙලවීමෙන් කතා කරයි. නෑ, සිහින් සියුම් හඬින් උන්වහන්සේ කතා කරන ඇතුළේ ඉඳගෙන. නිසා ඒකට පුරුදු වෙන්න ඕනේ. ඒක අපි අහන්න ආසා කරන්න ඕනේ. ඒ හඬ අපි මේ ඉස්සල්ලාම දවසේ ඉඳලා උන්වහන්සේ අපිට කිව්වේ ඒක. මගේ හඬ අහන්න, උන්වහන්සේගේ හඬ අහන්න. ගොඩක් දේවල් උන්වහන්සේ අපිට කියනවා. එයාගේ හඬ අහන්න අපි යොමු වුණොත් එයා ගොඩාක් දේවල් අපිට කතා කරනවා. අපේ ජීවිතය ගැන, අනිත් කාරණා ගැන, උන්වහන්සේගේ හදවත ගැන, එයාගේ සැලැස්ම ගැන අපිට එයා කතා කරනවා. ඒ කතා කරනකොට අපි ක්‍රියා කරන්න ලේසි වෙනවා. මොකද අපි දන්නවා අපි අහන්නේ එයාගේ හඬ කියලා. අන්න එහෙම සෙනඟක් තමයි. ඒතර මුහුණ සොයනකොට අපේ අරමුණ වෙන්නේ එයා මොකද කියන්නේ, එයාගේ හදවත දැනගන්න. දෙවියන් වහන්සේගේ කාරණා, දෙවියන් වහන්සේගේ ආත්මය මිස වෙන කවුරුවත් දන්නේ නැහැ. මනුෂ්‍යයාගේ කාරණා, මනුෂ්‍යයා තුළ තිබෙන්නා වූ ආත්මය හැර වෙන කිසි දෙයක් කිසි කෙනෙක් දන්නේ නැහැ. ඒ වගේ තමයි දෙවියන් වහන්සේගේ කාරණා, උන්වහන්සේගේ ආත්මයන් වහන්සේ හැර වෙන කවුරුත් දන්නේ නැහැ.
නිසා අන්න ඒ ආත්මයන්න් වහන්සේ තමයි ඔයා මං තුල වාසය කරන පිණිස යේසුස් වහන්සේගේ නාමයෙන් දෙවියන් වහන්සේ පියාණන් වහන්සේ එව්වේ. ඒ ආත්මයන්න් වහන්සේ ඔයා තුල වාසය කරනවා. ඒ ආත්මයන්න් වහන්සේ කියන්නේ මේ නිකම් බලයක් නිකම් හැඟීමක් නෙමෙයි. ඒ ආත්මයන්න් වහන්සේ තමයි උප්පත්ති පොතේ අපි දකිනවා මේ පොළව හදන්න කලින් මේ පොළව ප්‍රතිනිර්මාණය කරන්න කලින් ජලයෙන් වැහිලා අයිස් වලින් වැහිලා තියෙද්දි ඒ ජල මතු පිට ගමන් කරමින් ක්‍රියා කරපු ඒ ආත්මයන්න් වහන්සේම තමයි ඔයා තුල වාසය කරන්නේ. හරි. ඒතොර ඒ වගේ මහා බලගතු දෙවියන් වහන්සේගේ ආත්මය ඒ ස්පිරිට් එක ඒ ආත්මයන්න් වහන්සේම ඔයා තුල වාසය කරනවා. ඒ ආත්මයන්න් වහන්සේ ඔයා තුල ඉඳගෙන ඔයා තුල වාසය කරමින් කරන්නේ ඔයාව මාව ගොඩනගනවා ක්‍රිස්තුස් වහන්සේගේ උස මහතේ ප්‍රමාණයට. උන්වහන්සේගේ ස්වරූපයට වර්ධනය කරනවා. උන්වහන්සේ වෙනුවෙන් ධර්මිෂ්ඨකමේ පූජාවන් ඔප්පු කරන පිණිස උන්වහන්සේ ක්‍රියා කරනවා. නිසා දෙවියන් වහන්සේ අපිට කතා කරපු සමහර කාරණා කීපයක් මම ඔයගලොත් එක්ක බෙදා ගන්නවා අපි යාඥා කරන කලින්. අපි මේ දිගටම අපි යාඥා කරනවා. අපි උන්වහන්සේ කතා කරන විදිහට අපි යාඥා කරනවා. ඒ වගේම අපි දෙවියන්වහන්සේ කියන දේ ඔයගලොත් එක්ක බෙදා ගන්නවා. දැන් උන්වහන්සේ අපිට කියපු දෙයක් තමයි මේ කාලය තුල මම හිතන්නේ මේක අපිට ඉස්සල්ලත් කතා කරා. නමුත් දෙවියන්වහන්සේ ඊයේ නෙමෙයි අද පාන්දර අපි කතා කර කර ඉන්න වෙලාවේ දෙවියන්වහන්සේ අපිට මතක් කරලා දුන්නා මේක. ධර්මිෂ්ඨකමේ පූජා ගැන. ධර්මිෂ්ඨකමේ පූජාවන් ගැන මම ඊයේ කතා කරා. ග්‍රේන් ඔෆරින් එක ගැන ඊට ඉස්සෙල්ලා කතා කරා. හරක මරණ එක ගැන නේද හරක මරා ගන්න එක ට්‍රයි කරාද? හරකව මරන්න නැත්නම් මරලා ඉවරද? හරකව කෑලි වලට කපලා ඉවරද? හරක නැත්නම් හරක තාම මඩුවේද? අපිට ඊයේ මතක් කරලා දුන්න දෙවියන් වහන්සේ ආපහු ධර්මිෂ්ඨකමේ පූජාවන්. දැන් මම මේකත් කියන්නම්. මේ පූජාව ගැන කියන්න කලින් ඔගොලු දන්නවා පරණ ගිවිසුමේ කොහොමද යුදෙව්වන් දෙවියන් වහන්සේව නමස්කාර කරේ කියලා. ඔගොලු දන්නව නේද? දේව මාලිගාව තිබුණා, ටැබනැකල් එක තිබුණා, ඒකේ තිබුණා පිටත මළුව කියලා එකක් තිබුණා. ඊට පස්සේ ගොඩනැගිල්ල තියෙනවා. ගොඩනැගිල්ල ඇතුලේ කොටස් දෙකක් තියෙනවා, ශුද්ධ ස්ථානය, අතිශුද්ධ ස්ථානය. ඒ අතිශුද්ධ ස්ථානයේ තමයි දෙවියන් වහන්සේගේ අභිමුඛය තිබුණු තැන. ඒ අභිමුඛය ආකර්ෂණය කරේ ගිවිසුම් පෙට්ටිය නේද? ගිවිසුම් පෙට්ටිය තමයි අතිශුද්ධ ස්ථානයේ තිබුණේ. එතන දෙවියන් වහන්සේගේ බලය, උන්වහන්සේගේ අභිමුඛය තියෙනවා. එතකොට ශුද්ධ ස්ථානයේ තමයි පහන් රුක තිබුණේ, රොටි මේසය තිබුණේ, ඒ වගේම දුම් පූජාසනය තිබුණේ. එතකොට ආලෝකය, පෝෂණය සහ යාඥාව, ඒක තමයි තුනක් වෙන්නේ. එතකොට ශුද්ධ ස්ථානයක තියෙන්නේ. එතකොට පිටත මළුවේ තමයි පූජාව කෙරුණේ. සතුන්ව පූජා කරේ, බැටළුව පූජා කරේ, ලේ පූජාව වුණේ පිටත මළුවේ. ඒ ලේ කරණ කොටගෙන තමයි පුළුවන් වෙන්නේ සමගි වෙන්න. මේ ශුද්ධ ස්ථානයේ අතිශුද්ධ ස්ථානයේ වෙන් කරන තිරයක් තිබුණා. ඝනකම රෙද්දක්. ඒ තිරෙන් වෙන් වෙලා තිබුණා ශුද්ධ ස්ථානයේ අතිශුද්ධ ස්ථානයේ. මොකද අතිශුද්ධ ස්ථානයට මිනිස්යන්ට යන්න බෑ. උත්තම පූජකයාට අවුරුද්දට එකපාරයි යන්න පුළුවන්කම තිබුණේ. ඒතර ඒගොල්ල මොකද කරන්නේ? ඒ අතිශුද්ධ ස්ථානයට යන්න පිණිස ලේ අරගෙන යනවා. සතෙක්ගේ ලේ අරගෙන. ඔක තමයි පරණ ගිවිසුමේ නමස්කාර කරපු ක්‍රමය. පරණ ගිවිසුමේ දෙවියන් වහන්සේව යුදෙව්වන් නමස්කාර කරේ ඒ පූජාවන් කරලා. එතකොට ඕකට ආහාර පූජාව තිබුණා, ඕකට වෙන වෙන පූජාවන් ගොඩාක් තිබුණා. එතකොට මේ පූජාවන් එක්ක ස්වාමින් වහන්සේව නමස්කාර කරනකොට ශුද්ධ නැත්නම් දේව අභිමුඛයට, දෙවියන් වහන්සේගේ අභිමුඛය තියෙන ස්ථානයට සාමාන්‍ය මිනිසයන්ට යන්න බෑ පරණ කිවිසුමේ. හරි, මං කියවර උත්තම පූජකයට විතරයි යන්න පුළුවන් අභිමුඛයේ තිබිච්ච තැන. ඒ අභිමුඛය කියලා කියන්නේ එතන අර මොකද්ද, අන්න ආරෝපණය වෙච්ච charged atmosphere. හරි, charged කියන්නේ
බැක්ටරියක් චාර්ජ් කරනවා කියලා මේ ඒ ඒ ඒ වාතාවරණය මොනවාද ආරෝපණය වෙලා තිනවා දෙවියන් වහන්සේගේ බලයෙන් මට අපේ සහෝදරය තමයි වචන දුන්නේ ආරෝපණය කියලා හරි චාර්ජ්ඩ් ඇට්මොස්ෆියර් ඒ ඒ ඒ ඇට්මොස්ෆියර් එක නැත්තම් ඒ වාතාවරණය අපි ඒ ඉන්න ස්ථානය දෙවියන් වහන්සේගේ බලයෙන් ආරෝපණය වෙලා තිනවා ඒ අතිශුද්ධ ස්ථානේ දේව මාලිගාවේ ඒ මොකද දෙවියන් වහන්සේ වාසය කරන්න එතන උන්වහන්සේට වාසය කරන පිණිස තමයි උන්වහන්සේක හදාගත්තේ. වදන්නවද ඒක? කූඩාරම මෝසස් සදුව කූඩාරම මට ඊශ්‍රායල් සෙනග අතරේ වාසය කරන පිණිස ස්ථානයක් හදන්න කූඩාරමක් හදන්න. ඊට පස්සේ සලමන්ට කිව්වා ජෙරුසලමේ හදන්න කියලා දේවමාලිගාව. හරි? ඒ මොකද වාසස්ථානය? උන්වහන්සේට වාසය කරන පිණිස. දෙවියන් වහන්සේට වාසය කරන. දෙවියන්සේගේ අභිමුඛය ඒ අභිමුඛය ඒ ස්ථානේ ගලා යන සරස්වනවා අභිමුඛය ඒ අභිමුඛය තුල මිනිස්යන්ට සාමාන්‍ය මිනිස්යන්ට ඉන්න බෑ පාපයට එතන රැඳෙන්න බෑ පාපිෂ්ඨ කෙනාට එතන ඉන්න බෑ මොකද දෙවියන් වහන්සේ ශුද්ධ විතරක් නෙමෙයි දෙවියන් වහන්සේ අතිශුද්ධයි අපි මේ নমස්කාර කරන දෙවියන් වහන්සේ අතිශුද්ධයි ඒ අතිශුද්ධ කමට පාපයත් එක්ක කිසිම සම්බන්ධකමක් නෑ එනිසා පාපයට රැඳෙන්න බෑ ඒ ඇට්මොස්ෆියර් එකේ ඒ ඒ ඒ ඒ වාතාවරණයේදී හරි එතකොට දෙවියන් වහන්සේගේ බලයෙන් අභිමුඛයෙන් ආරෝපණය වෙච්ච ස්ථානයක පාපයට තියෙන්න බෑ ඉන්න බෑ හරි එතකොට බයිබලේ අපිට කියනවා මේ පරණ කිවිසුමේ ගීතාවලියේම ඒ ඒ ඒ දෙවියන් වහන්සේගේ ශුද්ධ කන්දට යන්න පුළුවන් කාටද? ඒකෙන් අදහස් කරන්නේ දෙවියන් වහන්සේත් එක්ක සම්බන්ධකමක් පවත්වා ගන්න. ශුද්ධ කන්ද කියලා කිව්වේ ඒකයි. හරි. ගීතාවලිය 24. ගීතාවලිය 24. තුන්වෙනි පදය. ස්වාමින් වහන්සේගේ කන්දට නගින්නේ කවුද? උන්වහන්සේගේ ශුද්ධ ස්ථානයේ සිටින්නේ කවුද? හොඳයි. ඒ කියන්නේ මේ අහන්නේ මෙමය. කාටද පුළුවන්? එහෙම අහුවනම් හරි. ඒ ට්‍රාන්ස්ලේෂන් එහෙම තිබුණා නම් හරි. කාටද පුළුවන් ස්වාමින් වහන්සේගේ මේ කන්දර නගින්න? මොකද ඒක ශුද්ධ කන්ද නිසා. ඒ වගේම උන්වහන්සේගේ ශුද්ධ ස්ථානයේ සිටින්ට පුළුවන් කාටද? කාටද පුළුවන්? ශුද්ධ ස්ථානයේ ඔහුගේ දන්නවා මේ පරණ කිවිසුමේ දෙවියන් වහන්සේගේ කූඩාරම් පෙට්ටිය නැතන් කිවිසුම් මේ මේක අරන් යනකොට ජොෂුවා ජෝර්දාන් ගඟ ළඟදී මොකද වුනේ කිවිසුම් පෙට්ටිය අරගෙන ජෝර්දාන් ගඟ ළඟට ගියා ගිහලා මොකද කරේ පූජකයන්ට කිව්වා ගඟට අඩිය තියන්න කියලා මොකද වුනේ ගඟට ගලන එක නැවතුණා මේ පැත්තෙන් වතුර එනකොට ඒ පැත්තෙන් වතුර එන එක නැවතුණා මොකක් නිසාද කිවිසුම් පෙට්ටිය බලය නිසා පිලිස්තිවරු දකින්න අපි දකින්න එක සාමුවෙල් පොතේ පහේ අපි දකින්න පිලිස්තිවරු අල්ල ගන්නවා කිවිසුම් පෙට්ටිය අල්ලගෙන ඒගොල්ලෝ අරන් ගිලා දාගොන්ගේ ඒගොල්ලන්ගේ දෙයියත් එක්ක තියලා තියෙනවා කිවිසුම් පෙට්ටිය මොකද වුනේ දාගොන්ට පහුවෙන්දුද නැගින්නකොට දාගොන් හොම්බෙන් වැටලා දාගොන්ගේ හොම්බ බිම ඇනිලා ඒ කියන්නේ රූපේ වැටිලා ඊට පස්සේ ඒගොල්ලෝ දාගොන්ව කෙලින් කරලා ආපහු තියෙනවා ආපහු තියෙන ඊළඟට මොකද දාදීනේ දාගොන්ගේ හොම්බ බිම ඇනලා බෙල්ලත් කැඩිලා ඊට පස්සේ මොකද වෙන්නේ? ඒගොල්ලෝ කර තියාගෙන ඉන්නකොට මොකද වෙන්නේ? කුෂ්ඨ දාන්න ගත්ත මිනිස්සුන්ට. මොකක් නිසාද? දේව අභිමුඛය නිසා. දෙවියන් වහන්සේගේ අභිමුඛයේ තියෙන තැන පාපයට ඉන්න බෑ. ඒ අභිමුඛය. මේ අද කාලේ මේ යේසුස් වහන්සේ යේසුස් වහන්සේගේ පූජාව කරන කොටගෙන මේ ඇවිල්ලා මේක නිකන් දියාරු කරලා සුළු කරලා ඒක නිකන් ගාණක් නැතු කරලා තියන්නේ. මේ දේව බලය එදා වගේම තමයි අදත්. දෙවියන් වහන්සේ එදා වගේම අද ශුද්ධයි. උන්වහන්සේ ශුද්ධයි අතිශුද්ධයි. උන්වහන්සේගේ අතිශුද්ධ ස්වභාවය උන්වහන්සේ ප්‍රකාශ කරන්න යනවා බොහොම ළඟදී. දැනගන්න යනවා ඒතර මිනිස්සු කවුද කියලා දෙවියන් වහන්සේ. ඉතින් මේක අහනවා කාටද පුළුවන් උන්වහන්සේගේ ශුද්ධ ස්ථානයේ සිටින්ට? කාටද පුළුවන්? හතරෙනි මේ පදේ තියෙනවා කාටද පුළුවන් මොන වගේ අයටද පුළුවන් කියලා. මෙන්න මේ වගේ අයට තමයි දේව අභිමුඛය රැඳෙන්න පුළුවන්. මොකද කියන්නේ? පවිත්‍ර අත් සහ පිරිසිදු සිතක් ඇත්තාවෝ
තමාගේ ආත්මය නිෂ්පලකමට යොමු නොකළා වූ වංචාවෙන් නොදියුලා වූ තැනැත්තේමය. ඔන්න දැක්ක. දේව අභිමුඛයේ රැඳෙන්න පුළුවන් මෙන්න මේ වගේ අයට. මොන වගේ අයටද? ඉස්සල්ලාම පවිත්‍ර අත් අත පිරිසිදු වෙන්න ඕනේ. අතෙන් මොකද සංකේතවත් කරන්නේ? ඔයාගේ ක්‍රියාව. ඔයා කරන ක්‍රියාව වැඩ. වාතින් තමයි ගොඩක් දේවල් වැඩ කරන්නේ. හරි. එතකොට පවිත්‍ර අත් කියලා කිව්වම මොකද්ද? ඔයාගේ ක්‍රියාව පිරිසිදු වෙන්න ඕනේ. වැඩ පිරිසිදු වෙන්න ඕනේ. ඔයාගේ ක්‍රියාව ඒ කියන්නේ දෙවියන් වහන්සේ ඉදිරියේ පිරිසිදු වෙන්න ඕනේ. මම එහෙම කියනවා. අපිට පිරිසිදු නෙමෙයි. දෙවියන් වහන්සේ ඉදිරියේ. මොකද එයාගේ ඉස්සරහා ඉන්න පුළුවන් මෙයාටනේ. එතකොට දෙවියන් වහන්සේගේ පිරිසිදුකම උන්වහන්සේගේ ස්ටෑන්ඩඩ් එකට උන්වහන්සේගේ තත්ත්වයට පිරිසිදු වෙච්ච ක්‍රියාව තියෙන කෙනාට ඉන්න පුළුවන්. ඒක විතරක් මදි. ඒක එක කොලිස් එකක් විතරයි. එක එක ලක්ෂණයක් විතරයි. මොකද්ද පිරිසිදු අත්. ඒ වගේම පිරිසිදු සිතක්. හાર્ට් එක පිරිසිදු වෙන්න ඕනේ. හරි. පියෝ හાર્ට් clean hands odana dar clean hands kinekata okata honda honda udaharanayak thiyena samanya vyavaharayak thiyena mage at pirisidui mokak hari siduunama dannawada ape samanya vyavaharaye thiyena neida mage at pirisidui kiyanne man e veradara sambandha na mage at pirisidui ehema kathawak thiyena neida anne eka ekena oyage kriyawa pirisidui e wage mage heart ekak pirisidu wennone pure heart ape heart ekak gena danne api විනාය දන්නේ නැහැ. අපේ හાર્ට් එකේ තියෙන දේවල් අපේ හදවතේ තියෙන ආකල්ප විනාය දන්නේ නැහැ. ඒකෙන් මම මිනිසුන්ට බණින හැටි, ඒකෙන් මිනිසුන්ට වෛර කරන හැටි, ඒකෙන් මිනිසුන්ට සාප කරන හැටි දන්නේ මං විතරයි. නේද? හැබැයි දෙවියන් වහන්සේ දන්නවා. ඒක නිසා දෙවියන් වහන්සේ ඉදිරියේ පිරිසිදු සිතක් තියෙන්න ඕනේ. පිරිසිදු සිතක් පිරිසිදු සිතක් පිරිසිදු අත් පිරිසිදු සිතක් ඒ විතරක්ම ඇති තමාගේ ආත්මය නිෂ්පලකමට දැන් ඕක මම ඉංග්‍රීසියෙන් කියවන්න සිද්ධ වෙනවා මට who has not lifted up his soul මුතන ආත්මය කියලා කියන්නේ ස්පිරිට් එකට නෙමෙයි උතන ආත්මය කියලා කිව්වේ soul එකට තමාගේ soul එක රූපයකට idol රූපයකට යොමු නොකල කෙනා. ඒ කියන්නේ මගේ සෝල් එකේ රූප නමස්කාරයක් නැහැ. ඒකයි අදහස්. මගේ සෝල් එකේ රූප නමස්කාරයක් නැහැ. දැන් ඕක පැහැදිලි කරගන්න පුළුවන් අපිට එසිකියල් පොතට පොඩ්ඩක් ගිහින්. එසිකියල් පොතේ 8 වෙනි පරිච්ඡේදය. එසිකියල් 8 Ezekiel 8 හයේ ඉඳලා කියවන්නකො මට එන්න ඕනේ 9 වෙනි පදයට නමුත් හයේ ඉඳලා කියවන්නකො උදේ පැහැදිලි වෙයි. උන්වහන්සේද මනුෂ්‍ය පුත්‍රය. ඔවුන් කරන දේ එනම් මා විසින් මාගේ ශුද්ධස්ථානයෙන් දුර යන හැටියට ඊශ්‍රායල් වංශයේ මෙහි කරන මහත් පිළිකුල්කම් නුඹට පෙනෙන්නේද? එහෙත් නුඹ තව මහත් පිළිකුල් දේ නැවතත් දකින්නේ යයි මට කීසේ එක. චුට්ටකින් ඔහොම තියන්න. ඔක ඔහොම තියන්න චුට්ටම එක දෙයක් විතර පැහැදිලි කරන්න. මේ ගොඩාක් අය දෙවියන් වහන්සේගේ ස්වභාවය ගැන නොදැන සිටිනවා. ඒක නිසා මම චුට්ටි දෙයක් පෙන්වන්නම් මේ පදේ තියෙන. බලන්න උන්වහන්සේ කියන දේ මේක හොඳට අහගන්න. මනුෂ්‍ය පුත්‍රය ඔවුන් කරන දේ එනම් හොඳට අහගන්න. මා විසින් මාගේ ශුද්ධ ස්ථානෙන් දුරව යන පිණිස එකෙන දෙවියන් වහන්සේ හැදුවා ශුද්ධ ස්ථානයක් ගොඩනැගිල්ලක් හරිද ඒ ස්ථානයේ උන්වහන්සේ වාසය කරනවා හැබැයි මම ඒකේ නැත්නම් මාව ඒකෙන් යවන පිණිස වෙනදීන් කියනවා ඒ ශුද්ධ ස්ථානෙන් බලන්න to make me go far away from my sanctuary එකෙන
මාව මේ ශුද්ධ ස්ථානෙන් ඈතට යවන පිණිස මේ මිනිස්සු මොකද කරන්නේ ශුද්ධ ස්ථානේ මොනවද කරන්නේ පාපේ කරනවා එතකොට මොකද කියන්නේ දෙවියන් වහන්සේගේ දේව මාලිගාවේ පවා පාපයක් කෙරුණොත් දෙවියන් වහන්සේ එතන ඉන්නේ නැහැ යනවා මන්නේ මේ බලන්නකෝ මේ කියනවනේ යා ඒගොල්ලෝ කරන දේ නිසා මට සිද්ධ වෙනවා මේ මේ ස්ථානෙන් ඈතට යන්න මා විසින් යන පිණිස මේ මිනිස්සු කරන දේ බලන්න වදන්නද ශුද්ධාත්මයන් වහන්සේ කියලා කියන්නේ දෙවියන් වහන්සේ නේද ශුද්ධාත්ම දෙවියන් වහන්සේ එතකොට ඔයා තුල වාසය කරන්නේ කවුද නිකං නිකං ඔහේ යන ආත්මයක් කොල්මනක් වගේ ආත්මයක් එහෙම එකක්ද නෑ නෑ මේ දෙවියන් වහන්සේමයි මොකද දෙවියන් වහන්සේ ත්‍රිත්වය වුණාට දෙවියන් වහන්සේ ත්‍රිත්වයේ එකම සමානයි පියාණනුත් සමානයි පුත්‍රයාත් සමානයි ශුද්ධත්වයත් සමානයි හරිද ඒතර ඔයා මන්තුල වාසය කරන්නේ මේ දෙවියන් වහන්සේ ඒතර මේ දෙවියන් වහන්සේ තමයි දේව මාලිගාවේ හිටියේ හරිද එයා කියනවා මේ මිනිස්සු කරන දේවල් නිසා මට සිද්ධ වෙනවා මේ මාලිගාවෙන් ඈත් වෙලා යන්න හරිද පැහැදිලි නේද එතකොට අපි තුල වාසය කරන ශුද්ධාත්මනන් වහන්සේ අපි තුල ඉන්නවා අපේ සිතුවිලි සිත පවිත්‍ර නැතිනම් උන්වහන්සේට මොකද්ද වෙන්නේ එයා ප්‍රසන්නව ඉන්නවද එතන ඒක හරියට මම මෙහෙම කියන්නම් සමහරවිට මේ වචන පාවිච්චි කරනවාට අර මේ මම නෑ මට ලේසි වචනයක් තියෙනවා ඔගොල්ලෝ දැක් ඔගලන් අත්දැකලා තියෙනවද මාකට් එකක කුණු එකතු කරන ට්‍රැක්ටර් මට හොඳට අත්දැකීම් තියෙන මොකද අපේ ගෙවල් ළඟ තියෙන කුණු මෙතන හරි ඉතින් ඔතනට යනවා කුණු ට්‍රැක්ටර් යන වෙලාවට එකක් යනවා සෙන්ඩ් කුප්පිය ඒ කියන්නේ ට්‍රැක්ටරේ පොඩ්ඩක්වත් වහලා නැහැ සම්පූර්ණ ඇරලා ඒ ට්‍රැක්ටරේ පිටිපස්සෙන් යනවා මැස්සෝ හමුදාවක් අර එලිදරව් පොතේ කතා කරන මිලියන 200 හමුදාවක් වගේ මහා මැස්සෝ හමුදාවක් යනවා ඇයි දන්නවද ඒ කියන්නේ හෝටල් වලින් විසි කරපු ඉස්සල්ලා දවසේ විසි කරපු කෑමවල ටික තමයි අරන් යන්නේ හරි දැන් ඔයා පොඩ්ඩක් හිතන්න ඔයා ගෙදර හොඳට වාඩි වෙලා වගේ ගෙදර සාලේ ඔයා හොඳ තේ එකක් බීගෙන ඉන්න වෙලාවක බිස්කට් එකක් එහෙම කකා ඔය ට්‍රැක්ටරේ එනව සාලේ නැද්දට ඔයාට මොනවද හිතෙන්නේ එහෙම එන්න පුළුවන් කමක් තිබුණොත් හා ඔයා එහෙම වාඩි වෙලා අර බිස්කට් එක කකා තේ එක බීගෙන ඉන්නවද නෑ නේද? අර මොකද හිතෙන්නේ? දුවන්න නේද හිතෙන්නේ? අන්න ඒ වගේ තමයි ඒ ශුද්ධ දෙවියන් වහන්සේ ඉන්න තැනට පාපය පොඩ්ඩක් ආවම එයාට එච්චරට අමාරුයි. හරිද? හැබැයි පොඩි ප්‍රශ්නයක් තියෙනවා. දෙවියන් වහන්සේ පොරොන්දු වුණා මම නුඹලව අතහරින්නේ නැහැ. හරිද? එතකොට මොන ගඳක් ආවත් මොන අප්‍රිය දෙයක් වුණත් දෙවියන් වහන්සේට යන්න බෑ. යන්නේ නැහැ නෙමෙයි යන්න බෑ. මමම බය නැතුව කියනවා යන්න බෑ. ඇයි දන්නවද? උන්වහන්සේගේ වචනයට උන්වහන්සේ විශ්වාසවන්තයි. එතකොට ඒ ශුද්ධාත්මයන් වහන්සේ දැන් ඔයා තුල ඉන්නවා පොඩ්ඩක් සැක කරන්න එපා. ඔයා තුල ඉන්නවා. හැබැයි ඔයා පාපය කරනකොට මම පාපය කරනකොට මොකද වෙන්නේ? ඒක උන්වහන්සේට අර කුණු ලොරියට වඩා ගඳයි. හැබැයි යන්න බෑ. ඉතින් මොකද වෙන්නේ? ශුද්ධාත්මයන් වහන්සේ දුක් වෙනවා. අලුත් ගිසු මේක තමයි කියන්නේ ශුද්ධාත්මයන් වහන්සේට දුක් නොදෙල්ලා කියලා. එහෙම තියෙනවද පදයක්?
මොකද අපේ ශරීර දැන් අර දේව මාලිගාව වගේ මේ දේව මාලිගාව ගොඩනැගිල්ලක්නේ ඒ වගේම තමයි අපේ ශරීරය දැන් මොකද දේව මාලිගාව කොටස් තුනකින් යුක්ත වුණා වගේ අපිත් කොටස් තුනකින් යුක්තයි ශරීරය ප්‍රාණය කියන්නේ සෝල් එක ස්පිරිට් එක ශරීරය කියන කොටස තමයි පිටතමලුව වෙන්නේ සෝල් එක තමයි ශුද්ධ ස්ථානය වෙන්නේ ස්පිරිට් එක තමයි අතිශුද්ධ ස්ථානය ඒතර අපි ආරාධනා කරාම යේසුස් වහන්සේට අපේ ජීවිතයට එන්න කියලා ශුද්ධාත්මයන් වහන්සේ ඇවිත් වාසය කරන්නේ අපේ ස්පිරිට් එකත් හරිද ද්‍ර ස්පිරිට් එක තමයි අතිශුද්ධ ස්ථානය හැබැයි සෝල් එකත් එක්ක එකට එකතු වෙලා තියෙන ස්පිරිට් එක එතකොට මගේ සෝල් එකේ මම රූප නමස්කාරය කරනකොට මොකද වෙන්නේ මගේ ස්පිරිට් එකේ වාසය කරන ශුද්ධාත්මයන් වහන්සේට එතන ඉන්න බෑ හරියට මේ වගේ මේ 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 උන්වහන්සේ කතා කරලා කියනවා පේන්න පේනවද පිළිකුල් පිළිකුල් කියන වචනේ තේරුම දන්නවද මොකද්ද කියලා අපිරියයි පිළිකුල් හරි මොකද්ද මනුෂ්‍ය පුත්‍රයා නුඹට පේනවද මේ කරන පිළිකුල්කම් එහෙම කියලා දැන් එක සෙට් එකක් පෙන්නලා තිබුණේ පෙන්නලා උන්වහන්සේ පෙන්නනවා ඊළඟට කරන වෙයි ඊළඟ පදේ කියවන මොනවද මේ කතා කරන්නේ උන්වහන්සේ මළුවේ දොරකඩට මා ගෙනාසේක මම බැලුව විට බිත්තියේ සිදුරක් තිබෙනවා දිටිමි එකල උන්වහන්සේ මනුෂ්‍ය පුත්‍රය බිත්තිය හාරාපන්නේයි මට කීසේක මම බිත්තිය හැරූ කල දොරකඩක් දුටිමි උන්වහන්සේද ඇතුළට ගොස් ඔවුන් මෙහි කරන නපුරු පිළිකුල්කම් බලාපන්නේයි මට කීසේක මම ඇතුල් වී බැලූ විට බඩගා යන සියලු ආකාර සතුන්ගේ පිළිකුල් තිරිසනුන්ගේ රූපද ඊශ්‍රායල් වංශයේ සියලු දේව රූපද බිත්තියේ වටකරින්ම සිතියම් කර තිබෙනවා දුටිමි මේ දේව මාලිගාව ඇතුලේ මේ ශුද්ධ ස්ථානයේ සංකේතවත් කරන්නේ අපේ සෝල් එකට මං කිව්වේ කොටස් තුනක් තිබුණා දේව මාලිගාව පිටතමලුව කියන්නේ ශරීරය ශුද්ධ ස්ථානය කියන්නේ සෝල් එක අතිශුද්ධ ස්ථානය කියන්නේ ස්පිරිට් එක එසිකියල්ට කියන බිත්තිය හාරලා යන්න ඇතුළට ගිහින් බලන්න මේ අය කරන දේ ශුද්ධ ස්ථානයේ බිත්තියේ වටේ මොනවද තියෙන්නේ සියලු ආකාර පිළිකුල් සතුන්ගේ රූප ඒව ඇඳලා දැන් අපේ සෝල් එකේ බිත්තිවල මොනවද තියෙන්නේ අපේ සෝල් එකේ බිත්තිවල මොනවද තියෙන්නේ ඒක තමයි ඔයා විමසන්න ඕනේ මොකද උන්වහන්සේගේ ශුද්ධ කන්දට නගින්න පුළුවන් කාටද පිරිසිදු අත් පිරිසිදු සිත් ඒ කියන්නේ හાર્ට් එක සහ තමන්ගේ සෝල් එක පිළිකුල් කම් වලට ඉඩ නොදුන් රූප නමස්කාරය අයිඩල් රූප නමස්කාරය උන්වහන්සේට පිළිකුල් එක දන්නවද මොන ආකාර රූප නමස්කාරනද ඒ කියන්නේ යේසුස් වහන්සේගේ ස්වරූපයට රූපයක් හදාගෙන වැන්දත් ඒක උන්වහන්සේට පිළිකුල් එක දන්නවද නේද මොනම ආකාරයේ රූප නමස්කාරයක් වුණත් උන්වහන්සේට පිළිකුල් අතින් සෑදූ රූප වලට නමස්කාර කිරීම එතකොට මේක කිව්වේ මොකද්ද අයිඩල් අර අර අපි යන් පොඩ්ඩක් පොඩ්ඩකට යන් අපි ආපහු ඔහොම තියාගන්න මෙතන අත තියාගන්න අපි චුට්ටකට යන් සිහි කරගන්න ගීතාවලිය 24 4ට චුට්ටක් අපි ආපස්සට යන් ගීතාවලිය 24 4 පොඩ්ඩක් දාන්න පවිත්‍ර අත් පිරිසිදු සිතක් තමාගේ සෝල් එක අයිඩල් මේ දැක්කද අයිඩල් ඉංග්‍රීසි සිංහල එක බලන්න ලිෆ්ටඩ් අප් හිස් සෝල් ටු ඇන් අයිඩල් රූපයකට රූපයකට එතන ඔයා බලන්න ඕනේ ඔයාගේ සෝල් එකේ රූප තියෙනවද අර එසි කියලා අටේ කිව්ව වගේ එක එක සත්තුන්ගේ රූප තමයි එතන තිබුණේ නමුත් සත්තුම වෙන්න ඕනේ නැහැ
සත්තුම වෙන්න ඕනේ නැහැ. ඔයාගේ සෝල් එකේ රූපයක් තියනවාද? ඒ රූපයට ඔයා ආදරේද දෙවියන් වහන්සේට වඩා? ඔයාගේ සෝල් එකෙන් ඔයා ආදරය කරනවාද? දෙවියන් වහන්සේට වඩා ඒ සෝල් එකේ ඔයා දාගෙන ඉන්න රූපයකට. ඒ රූපය ඕන දෙයක් වෙන්න පුළුවන්. සමාජයේ විසින් සාමාන්‍යයි කියන දෙයක් වෙන්නත් පුළුවන්. මගේ සෝල් එකෙන් මම උසස් කරගෙන මං ආදරය කරනවා අපිට කිට්ටු කෙනෙකුට. ඒ ආදරය දෙවියන් වහන්සේට දෙන ආදරයට වඩා වැඩියි. මොකද දෙවියන් වහන්සේ කියනවා තාගේ මුළු ආත්මයෙන්ද එහෙම කියනවාද ආදරය කරන්න කියලා? මුළු ශරීරයෙන්, මුළු සෝල් එකෙන්, මුළු බුද්ධියෙන් එහෙම තියනවද නැද්ද? බයිබලෙ එහෙම තියනව නේද? එතකොට මුළු සෝල් එකෙන් අපි දෙවියන් වහන්සේට ආදරය කරන්න ඕන එකේ මම සෝල් එකේ දාගෙන ඉන්නව නම් වෙන රූපයක්, ඒක රූප නමස්කාරයක් වෙනව නේද? නේද? එසිකියල්ට දෙවියන් වහන්සේ පෙන්නපු දෙය බිත්තිය හරගෙන ස්වභාවිකව ඒ බිත්තිය හරගෙන යන්න කියලා දේව මාලිගාව ඇතුළට දෙවියන් වහන්සේ අද අපිට කියනවා අපේ සෝල් එක ඇතුළට එබිලා බලන්න. ඒ සෝල් එක ඇතුළේ දෙවියන් වහන්සේගේ ස්ථානය ගන්න රූප තියෙනවද කියලා. ඒ රූපය ඔයාගේ ව්‍යාපාරයක් වෙන්න පුළුවන්, රැකියාවක් වෙන්න පුළුවන්, සමහරට ඔයාගේ කිට්ටු කෙනෙක් වෙනවා, අම්මා වෙන්න පුළුවන්, තාත්තා වෙන්න පුළුවන්, භාර්යාව වෙන්න පුළුවන්, දරුවෝ වෙන්න පුළුවන් නේද? ඉතින් යේසුස් වහන්සේ මෙන්න මෙහෙම කිව්වද? මට පොඩ්ඩක් කියලා දෙන්න, මම වැඩිය දන්නේ නැති නිසා අහන්නේ. යේසුස් කිව්වද මෙන්න මෙහෙම දෙයක්. මට වඩා තමාගේ මවට, පියාට, සහෝදරයට, සහෝදරියට, භාර්යාවට, දරුවන්ට ආදරය කරන කෙනා මට සුදුසු නැත කියලා. මට පුරුදු වගේ මක එහෙම තියනද එහෙම එකක්? ඇයි එහෙම කිව්වේ? අර සෝල් එකේ රූප නමස්කාරය නොමැති වෙන පිණිස. මේක කියනවා ශුද්ධ කන්දට උන්වහන්සේගේ අභිමුඛයට යන්න පුළුවන් කාටද? දෑත් පිරිසිදු, සිත පිරිසිදු, සෝල් එකේ රූප නොමැති. ඒ වගේම වංචාව නොමැති. අන ඒ අයට විතරයි දෙවියන් වහන්සේගේ අභිමුඛේ රැඳෙන්න පුළුවන්. ඉතින් ඔයා අහන්න පුළුවන් අපි දේව අභිමුඛයට යන්න ඕනේ නැහැ, අපි ඉන්නවා එළියේ. පිමිතම් ඔයා එළියේ ඉන්න ඔයාට අවස්ථාව නැහැ. ඇයි දන්නවද? දෙවියන් වහන්සේ ඔයාගේ ඇතුලේ නිසා. ඒක තේරුණා කියලා නිකන් උඩින් ගියා මං ඉතින්. ඔයාට අර පිටත මළුවට වෙලා ඉන්න විදිහක් නැහැ. ඇයි දන්නවද? දෙවියන් වහන්සේ ඔයාගේ ඇතුලේ නිසා. දෙවියන් වහන්සේ ඔයා තුල නැත්තම් ඔයාට කවදාවත් දෙවියන් වහන්සේත් එක්ක සම්බන්ධ වෙන්න බෑ. ඒ ශුද්ධාත්මයන් වහන්සේ ඔයා තුළට ආපු ශුද්ධාත්මයන් වහන්සේ ඔයා මැරෙනකන් ඔයත් එක්ක ඉන්නවා. දාල යන්නේ. ඔයාව දාල යන්නේ. ඔයා මොන පිළිකුල් දේ කළත් ගඳ ගහන ජරාව ගෙනල්ලා ඔයාගේ සෝල් එකේ දාගත්තත් ඒ ගඳ ඉවසගෙන ඉන්නවා මිසක් දාල යන්නේ නැහැ.
මං කොහොමද දන්නේ? ඒක බයිබලේ තියෙනවා. මම නුඹව අනාතයන් වෙනවා තරින්නේ ඔක්කොම ඔක්කොම තියෙනවා බයිබලේ. නමුත් මෙතෙන්ට ඇවිල්ලා ඉස්සල්ලාම දවසේ අපි රෑ උදේ ඇවිල්ලා මේ යාඥා කරලා ඔක්කොම කරලා අපි ඉඳලා රෑත් ගත කරලා පාන්දර වෙනකොට අපි කීප දිනක් විතර එකතු වෙලා මෙන්න මෙතන අපි හිටගෙන අපි අපි කිව්වා අපි ශුද්ධ ආත්මනන් වහන්සේත් එක්ක chat එකක් දාමු කියලා. මම ඒ වචන මේ පාවිච්චි කරා chat එකක් දාමු. අපි අපි උන්වහන්සේත් එක්ක අපි අපි පොඩ්ඩක් කතා කරමු. අපි අපේ ආත්මයට එබිලා අපේ ස්පිරිට් එකට අපේ ඇතුළට එබිලා අපි උන්වහන්සේත් එක්ක පොඩ්ඩක් සම්බන්ධ වෙමු. කියලා අපි සුළු මොහොතක් අපි ප්‍රශංසා කළ යාඥයක් මේවා කරලා අපි අභිමුඛය එතන තිබුණා. එතන දෙවියන්සගේ අභිමුඛයෙන් පිරෙන්න ගත අර චාර්ජ් ආරෝපණය වෙච්ච ඇට්මොස්ෆියර් එකක් ආවා එතනට. අපි ටික වෙලාවක් යනකොට මට දැනුණා මගේ ඇතුළේ ඉන්න ස්වාමින් වහන්සේ මට ඉලිදරව් වුණා. මට මට පේන්න ගත්තා. මගේ මගේ සෝල් එක මට පේන්න ගත්තා. මගේ ඇතුළ ආනකොට මම උන්වහන්සේත් එක්ක කතා කරන්න ගත්තා. කතා කරන්න ගත්තා. ටික වෙලාවක් යනකොට කතා කරලා මං අහන්න ගත්තා ස්වාමීනි මට මොන හරි කතා කරන්න. මට කතා කරන්න. මට ඕනේ වගේ හඬ අහන්න මේ වෙලාවේ. මට කතා කරන්න. මට කියන්න කියලා. උන්වහන්සේ මට කතා කරා. මං ආසාවෙන් හිටපු දෙයක් මට කිව්වා උන්වහන්සේ. ඊට පස්සේ මං ඇහුවා ස්වාමිනේ. ඔයා කොහොමද මගේ ඇතුලේ ඉන්නේ? මං ඔයාට විරුද්ධව කොච්චර දේවල් කරලා තියෙනවද? මගේ හිත කොච්චර දුෂ්ටව තිබිලා තියෙනවද? මං ඔයාව ඔයාට පිළිකුල් දේවල් මගේ ඇතුලේ තිබුණානේ. ඇයි මාත් එක්ක හිටියේ? ඇයි මාව දාලා ගියේ නැත්තේ? මුද ඔයාට කොච්චර දුකක් වෙන්නේ නැද්ද මේ දේවල් කියලා මං අහන්න ගත්තා. මං අහලා මං අහනකො ස්වාමිනිය ඇයි ගියේ නැත්තේ? ඊටරේ මොකද නද මට කිව්වේ? මං ගියා නම් ඔයා වෙනස් වෙන්නේ නැහැ. මං ගියා නම් ඔයා වෙනස් වෙන්නේ නැහැ. මම ඒ ගඳ ඉවසගෙන දරාගෙන දුක ඉවසගෙන වේදනාව ඉවසගෙන මම හිටියේ මං ඔයාට ආදරේ නිසා. මට ඕනේ ඔයා වෙනස් කරන්න. මං කොහොමද මට දරා ගන්න බෑ ඒක. ඒ ආදරේ මට දරන්න බෑ. ඒ ආදරේ මට දරා ගන්න බෑ. යේසුස් වහන්සේ කුරුසේ දරාගත්තා ශාරීරික වේදනාව. හරි අපි නිසා අපි පාපය නිසා. නමුත් ඔයා මං තුල වාසය කරන ශුද්ධාත්මයන් වහන්සේ පුදුම දුකක් විඳිනවා. අපි අපේ සෝල් එක එයාට පිළිකුල් දේවල් වලින් පුරව ගන්නකොට. හැබැයි කවදාවත් දාලා යන්නේ නැහැ. දාලා ඒක ආදරේ. ඒකයි මං කිව්වේ ශුද්ධ මං කිව්වේ ශුද්ධ ආත්මන ආමට කොච්චර ආදරේද. එයිදන් එයාට ඕනේ යාගේ අභිමුඛය අපි ඉන්නවා දකින්න. අපි කොච්චර සුළු කරනවාද? අපිව සුළු කරලා අපි හිතනවා ආයක කමන්නේ යේසුස්ගේ ලේවලින් හේදුනම හරියයි කියලා. යේසුස්ගේ ලේවලින් හේදුනම හරි. ඒක සමාව ලැබෙනවා ඇත්ත තමයි. නමුත් ඒ වෙනක ශුද්ධාත්මනස කොච්චර දුක් විඳිනවද? දෙවියන් වහන්සේගේ චරිත ස්වභාවය දැක්කනේ. මාව මෙතනින් යවන පිණිස මේ සෙනඟ කරන දේ බලන්න ඇසේ කියලා. බිත්තිවල රූප හදාගෙන අපි අපි ඊට වඩා දේවල් අපේ සෝල් එකේ දාගෙන ඉන්නවනේ. ඒ ඉන්නකොට ආත්මයන් වහන්සේ අපේ ආත්මයත් එක්ක සම්බන්ධ වෙලා අපි තුල වාසය කරන මේ ශුද්ධ ආත්මයන් වහන්සේ කොච්චර දුක් විඳිනවා. බයිබලයේ තමයි කියන්නේ නුඹලා තුල වාසය කරන පියාණන් වහන්සේගෙන් ලැබූ ආත්මයන් වහන්සේට දුක් නොදෙල්ලා. Do not grieve the Holy Spirit which is in you.
grieving. Grieving කියන වචනේ දුක් වෙනට වඩා ටිකක් ගැඹුරුයි. මේ ශුද්ධ කන්දේ වාසය කිරීම සෑම කිතුනුවෙක් කළ යුතු දේ. එතනට යන්න ඕනේ. එතන නැත්තම් ස්වර්ගයට යන්න, එතන නැත්තම් යන්න බෑ. ඒක තමයි තැන. කාටද පුළුවන් ඒක කරන්න? මෙන්න මේ අයට. අපේ ශරීරේ අපේ ක්‍රියාව පිරිසිදු වෙනවා. යේසුස් වහන්සේ ඉදිරියට ගිහිල්ලා අපි සමාව ඉල්ලුවා. 1 යොහාන් 1:9 අපිට කියනවානේ අපි පාපෝච්චාරණය කරනවා නම් උන්වහන්සේ ධර්මිෂ්ඨව සිටිනවා. ඒකේ වෙලාව සමා අනිවාර්යෙන් සමාව ලැබෙනවා. හැබැයි මගේ සෝල් එක මගේ සෝල් එකේ බිත්තිවල මොනවද තියෙන්නේ? මගේ සෝල් එක පිරිසිදු නැත්තම් මගේ සෝල් එකේ රූප නමස්කාරය තියාගෙන මට ශුද්ධාත්මයන් වහන්සේව ප්‍රසන්න කරන්න බෑ. එහෙම සෙනගක් තමයි දෙවියන් වහන්සේ හොයන්නේ. එහෙම සෙනගක් අරගෙන තමයි මේ දෙවියන් වහන්සේ මේ ලංකා දේශයේ සම්පූර්ණ පරිවර්තනයක් ඇති කරන්න. ඒ ගින්න යවන්න. උන්වහන්සේ සූදානම් වෙලා ඉන්නේ. මං ඊයේ කතා කරලා කිව්වා. ඕගලන්ට ආරාධනා කරලා තිනවා දෙවියන් වහන්සේ එන්න. එන්න. එන්න මේකට. හැබැයි අපි නිදහසට කරුණු දීලා අපි අපේ මාර්ගවල ගිහිලා අපේ මේ ඇතුළාන්ත පිරිසිදු කර ගැනීම සුළු කරනවා නම් දෙවියන් වහන්සේ පාරට ගිහිල්ලා කොරු අන්දයෝ ප්‍රතික්ෂේප වෙච්ච මිනිස්සු අරන් ඇවිල්ලා උන්වහන්සේගේ වැඩේ කරගන්නවා. හැබැයි උන්වහන්සේ කරන්න අවශ්‍ය නැහැ. එයාට උනේ වාව. ඒකයි අච්චර දුකක් විඳගෙන වාතුල වාසය කරන්නේ. ශුද්ධාත්මයන් වහන්සේ ප්‍රසන්නයි. අපි ශුද්ධකමට යනකොට අපි ශුද්ධව ජීවත් වෙනකොට ශුද්ධ කන්දේ වාසය කරනකොට අපේ සෝල් එකේ තියෙන කුණු අයින් කරගන්නකොට නපුරුකම් දුෂ්ටකම් රූප නමස්කාරය උන්වහන්සේට වඩා වෙන කිසි කෙනෙකුට අපිට ආදරය කරන්න බෑ. කිසි දෙයකට අපිට උන්වහන්සේට වඩා ආදරය කරන්න බෑ. මොකද මට වඩා මවට පියාට සහෝදරයට සහෝදරියට දරුවට භාර්යාවට ආදරය කරන කෙනා මට සුදුසු නැහැ. ආමෙන්. අන්න එහෙම කෙනාට ඊළඟ පදේ ඔහු ස්වාමින් වහන්සේගෙන් ආශිර්වාදයක්ද තමාගේ ගැලවීමේ දෙවියන් වහන්සේගෙන් ධර්මිෂ්ඨකමද ලබන්නේ මොන කෙනාද? දෙවියන් වහන්සේගෙන් ආශිර්වාද ලබන්නේ කවුද? අර සල්ලි මිටියක් ගිහිලා කාටද දුන්නට නෙමෙයි. දසෙන් කොටස දුන්නට නෙමෙයි. දන්නවද? ස්වාමීන් වහන්සේගෙන් ආශිර්වාදය ලබන්නේ අර ස්වභාවය තමන් තුළ ඇති කරගන්න කෙනා. ශුද්ධාත්මයන් වහන්සේ වට උපකාර කරන්නේ ඒකට. ශුද්ධාත්මයන් වහන්සේට ගඳ නිසා කුණු ටික අයින් කරන්න එයා උදව් කරනවා ඔයාට. ස්වාමින් වහන්සේගෙන් ආශිර්වාදයක්ද තමාගේ ගැලවීමේ දෙවියන් වහන්සේගෙන් ධර්මිෂ්ඨකමද ලබනවා?
ඕක තමයි ධර්මිෂ්ඨකමේ පූජාව. ඕක තමයි ධර්මිෂ්ඨකම පූජාව කියලා ඔප්පු කරනවා කියලා කියන්නේ. මොකද ඒක පූජාවක්. මොකද ඔයාට යමක් අහිමි වෙනවා ඔකට එනකොට. හා? ඔයාට පාඩුවක් වෙනවා. ඔයාට සමහර දේවල් නැති වෙනවා. ඔයාට සමහර දේවල් අත්හරින්න සිද්ධ වෙනවා. එතකොට මේ ලෝකෙ විදිහට ඔයාට පාඩුවක් සිද්ධ වෙනවා. හැබැයි උන්වහන්සේගෙන් ධර්මිෂ්ඨකම ලැබෙනවා. ධර්මිෂ්ඨකමේ පූජාවක් මම උන්වහන්සේට ඔප්පු කරනවා. මගේ ශරීරය ජීවමාන ශුද්ධ උන්වහන්සේට පිළිගත හැකි වූ යාගයක් කොට මම ඔප්පු කරනවා. ධර්මිෂ්ඨකම ලැබෙන්නේ උන්වහන්සේගෙන් නේද? මම ඒ ක්‍රියාව කරමින් මම ඒක ඔප්පු කරන උන්වහන්සේට පූජාවක් ලෙස. තේරුණා? මට ඒක එන්න ගොඩක් පාඩු වෙලා. හැබැයි පාලුතුමා කියනවා ඒ දේ කරන්න මම ඉදිරිපත් වුණාම මට අහිමි වෙච්ච දේ මම කුණු ලෙස සලකනවා. කුණු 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 ශුද්ධ කන්දේ වාසය කරන අය ස්වාමීන් වහන්සේත් එක්ක ඒකත්වයකට එනවා. ශුද්ධාත්මනන් වහන්සේත් එක්ක ඒකත්වයකට එන්නේ නැතුව ශුද්ධාත්මනන් වහන්සේගේ බලය නිදහස් කරන්න බෑ. ශුද්ධාත්ම ගින්නෙන් ඔයා දැවෙන්නේ නැතුව ශුද්ධාත්ම ගින්න ඔයා තුල නැතුව වෙන කෙනෙකුට ඒ ගින්න දෙන්න බෑ. ඔයා වාගේ ඇතුලේ ගින්දර තියෙන්න ඕනේ. ඔයාට නැති දෙයක් වෙන කාටවත් දෙන්න බෑ. ඔයා සුභාරංචිය දුන්නොත් වෙන්නේ ඒ එව නැතුව නිකන් හිස් වචන විතරයි. හිස් වචන සෙට් එක කවුරුත් පිළිගන්නේ නෑ ඔයා. හැබැයි ඔයා තුල ගින්න තියෙනකොට වචන කියන්න ඕනෙත් නෑ. අනිත් කෙනාව නිකම්ම අවිලනවා. දෙවියන් වහන්සේ හොයන්නේ අන්නේ වගේ සැනකක්. මේ අවසාන කාලේ අස්වැන්න නෙලන්න පාවිච්චි කරන්නේ ඔයා වගේ අපි වගේ සාමාන්‍ය මිනිසුන්ව සුපර් ස්ටාර් ලව නෙමෙයි. ලොකු ලොකු රැස්වීම් වල නෙමෙයි. මිනිස්සු ගැලවීමට එන්නේ මේ ලොකු ක්‍රුසේඩ් වල ලොකු මීටින් වල නෙමෙයි. ඔයා පාරේ යවිදිනකොට ඔයාගේ හෙවණල්ල මිනිහෙකුට වැටිච්ච ගමන් එයාට මොකද්ද වෙන්න ගන්නවා. එයා දන්නෙත් නෑ මොකද්ද වෙන්නේ කියලා. එයා පස්සෙන් ඇල තට්ටු කරලා අහනවා මේවා කවුද? තුර අපි අහනවා ඇයි මොකද ප්‍රශ්නේ? නෑ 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 ඔයා පහු වෙනකොට මට මොකද්ද වුණා. ඔයා කවුද? මොකක් හරි වාතුල තියෙනවා මට ඕනේ ඒක. අන්න ඒක තමයි වෙන්න යන්නේ. දැක්කද ගින්න යන විදිය? මේක තමයි ස්වාමින් වහන්සේගේ ක්‍රමය. අපි යටහත් වෙලා යටත් වෙලා ස්වාමින් වහන්සේගේ හස්තේ යටත් වෙලා අපේ ජීවිත උන්වහන්සේට ජීවමාන යාගයක් කරේ නැත්තම් මුකුත් වෙන්නේ නැහැ. අපිට මෙතනදලා මොර ගහන්න පුළුවන්, බල්ටි ගහන්න පුළුවන්, උඩ පනින්න පුළුවන්, මුකුත් වෙන්නේ නැහැ. අවසානයේදී උගුර පොඩ්ඩක් බැරැන්ඩි වෙයි, ඇඟ වෙහෙසටපත් වෙයි, එච්චරයි වෙන්නේ. වෙන මුකුත් වෙන්නේ නැහැ. හැබැයි මේ විදිහට අපේ ජීවිත වෙනස් කරගෙන ධර්මිෂ්ඨකමේ පූජාවක් අපි ඔප්පු කරන්න ආවොත් ඔයා දන්නවද? අර පාර යන මිනිස්සයා හැරිලා මෙතනට එරකියා මෙතන මොකද්ද වෙනවා කියලා. එහෙම කට්ටියක් මීට අවුරුදු 100කට 100 ගානකට කලින් ඇමරිකාවේ ලොස් ඇන්ජලිස් වල මේ වගේ චර්ච් බිල්ඩින් එකක් ඇතුලේ ප්‍රේ කර කර ඉන්නකොට එක පාට ෆයර් බ්‍රිගේඩ් එන්න ගත්තා. කයි දන්නවද? අල්ලපු ගෙවල් වල මිනිස්සු
ෆෝන් කරලා ෆයර් බ්‍රිගේඩ් එකට මෙන්න අරගෙදර ගිනි ගන්නවා කියලා. ඒගොල්ලෝ දැකලා ගින්නක්. ඒ අසුස ස්ට්‍රීට් රිවයිවල් එක තමයි අවුරුදු ගාණක් පුරාවට විසිරිලා ගියේ. නැන්සි අන්තිම වතාවට එක් කරන්න ලෑස්ති. වදන අසුස ස්ට්‍රීට් එක ඒ රිවයිවල් එකට මූලික වෙච්ච කෙනා. මට ඒක නම් මතක නැහැ මේ වෙලාවේ. බැප්ටිස්ට් චර්ච් එකේ කෙනෙක්. ඒ අනාගත වාක්‍යයක් කියලා තිනවා තව අවුරුදු 110කින් ආපහු දෙවෙනස මේ දේ කරනවා කියලා. Thank you. ඒක සිදු වුණේ 1908. 11 තමයි හරියටම ඉවර වුණේ. එයා කියනවා තව අවුරුදු 110කින් මේක ආපහු වෙනවා කියලා ස්වාමීන් වහන්සේට කිව්වා කියලා. චුට්ටක් විතර පහ වෙලා. ඒක දෙවියන් වහන්සේගේ නෙමෙයි. ඒක අපේ වැරද්ද. මේක මේ අහම්බෙන් සිදුවෙන දෙයක් නෙමෙයි. මේක මේ කාගේ හරි කැමැත්තක් කාගේ අදහසක් ඒවා නෙමෙයි. මේක ස්වාමීන් වහන්සේ පූර්වෙන් නියම කරපු දෙයක්. මේ සිද්ධ වෙන්නේ. මේ සිද්ධ වෙන්නේ. ඔයාට මට උන්වහන්සේ ආරාධනා කරනවා ඒකේ කොටස් කරුව වෙන්න. සුසුකම අරපදේ හතර මේක වාගේ ඉල්ලන්නේ මෙච්චරයි වාගේ ඉල්ලන්නේ මෙච්චරයි මේක කරන්නත් ඔයාට උදව් කරන්න ශුද්ධාත්මයන් වහන්සේ එයාගේ බලයෙන් ඔයාගේ හැකියාවෙන් නෙමෙයි ඔයාගේ හයියෙන් නෙමෙයි ආත්මයන් වහන්සේ කරන කොටගෙනයි මේකත් සිද්ධ වෙන හැබැයි වාර යටත් වෙලා කීකරු වෙලා වාගේ මුළු ජීවිතේ උන්වහන්සේ ඉදිරියේ වගුරවන්න ලෑස්ති වෙන්න. නැතර උන්වහන්සේ වාගේ ජීවිතේ අරගෙන ලස්සන දෙයක් වාගේ ජීවිතේ කරයි. කවදාවත් හිතපු නැති දෙයක්. උන්වහන්සේ වාගේ ජීවිතේ කරනවා. ආමෙන්. ආමෙන්. ධර්මිෂ්ඨකමේ පූජාවන් ඔප්පු කරන්න. ඒකයි. ධර්මිෂ්ඨකමේ පූජාවන් ධර්මිෂ්ඨකමේ පූජාව. අපි නැගිටිමුද? මම ඔයගලන්ගෙන් අහන්නේ කී දෙනෙක් කැමතිද කී දෙනෙක්ට ඕනේද කියලා මම අහන්න යන්නේ. ඒක මට අදාළ නැහැ. ඔයා සම්බන්ධ වෙන්න ඔයාගේ මැවුම් කාර්යයත් එක්ක. ඔයා සම්බන්ධ වෙන්න ඔයා තුල වාසය කරන ශුද්ධාත්මනන් වහන්සේත් එක්ක. එයා වෙන වෙන තැන්වල නෙමෙයි ඉන්නේ, ආ ඉන්නේ ඔයාගේ ඇතුලේ. ඔයාගේ ඇතුලේ වාසය කරන ශුද්ධාත්මනන් වහන්සේත් එක්ක ඔයා සම්බන්ධ වෙලා ගනුදෙනු කරන්න ගන්න. ඔයා අහන්න විමසන්න. ඔයා හොයන්න ඔයාගේ සෝල් එකේ තියෙන රූප මොනවාද කියලා. අනිවාර්යයෙන්ම රූප තියෙනවා. ඔයා නිකන් නැහැ කියලා නිකන් කියන්න එපා. අනිවාර්යයෙන්ම රූප තියෙනවා වාගේ. ඔයා අහන්න මොනවාද රූප කියලා. දෙවියන් වහන්සේ වෙනුවෙන් අතාරින්න බැරි අතාරින්න අමාරු දෙයක් රූපයක්. එළිදරවපතේ කියනවා රූප නමස්කාර කරන්නන් කවදාවත් ස්වර්ගයට ඇතුල් වෙන්නේ නැහැ කියලා. දන්නවද ඒක? ආ. ඒක මේ ස්වභාවික රූපයක් හදලා වඳින එකට වඩා ඩේන්ජරස්. භයානකයි. මොකද එළියේ රූපයක් හදාගෙන වඳින කෙනා දන්නවා යා කරන්නේ රූප නමස්කාරයක් කියලා. නමුත් සෝල් එකේ ඔයාගේ රූපයක් තියාගෙන ඒකට ඔයා සම්බන්ධ වෙලා බැඳීම ඇති කරගෙන දෙවියන් වහන්සේගේ සරස්මට අකීකරු වෙන එක භයානකයි. ඇයි ඔයා දන්නේ නැහැ ඔයා රූප නමස්කාරයක් කරනවා කියලා? භයානකයි. ඉස්සහන්න. ඔයාගේ හිතෙන් අහන්න. අතුලන්තෙන් අහන්න. අතුලන්තෙන් අහන්න. සොල්ට කතා කරලා අහන්න. ඉබිලා බලන්න වාගේ සෝල් එකට. අතහරින්න බැරි බැඳීම්. වේදනාකාරී වෙන්වීම්. යමක් අතහරිනකොට වඩ රිදෙනවා නම් ඒක හරි වේදනාව නම් ඒක අමාරු නම් ඒක රූප නමස්කාරය. වාගේ ජීවිතේ මුල් තැන දෙන්න ඕනේ දෙවියන් වහන්සේට විතරයි. ඒ මුල් තැන වෙන ස්ථානයකට වෙන දෙයකට දීලා තියෙනවා නම් ඒක රූප නමස්කාරය.
නිසා අතාරින්න. පාවුලතුමා කිව්වා වගේ ක්‍රිස්තුස් වහන්සේ දැන ගැනීම නිසා මට අහිමි වෙච්ච දේ කුණු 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 විසි කරනවා මිසක් කුණු තියාගන්න බෑ. කුණු විමසන්න ඇතුළ ඇතුළාන්තේ විමසන්න වගේ ඇතුළාන්තේ වාගේ සෝල් එක විමසන්න වාගේ සෝල් එක තමයි දෙවියන් වහන්සේට වැදගත් දෙවියන් වහන්සේ යේසුස් වහන්සේ ස්වර්ගය අතහැරලා පොළවට ඇවිල්ලා උන්වහන්සේ ජීවිතේ පූජා කරේ වාගේ සෝල් එක දිනා ගන්න ඒ සෝල් එක වචනය නිසා පිරිසිදු කරමින් සිටිනවා එක පේතෘස් පොතේ තියෙනවා අපේ සෝල් එක ගැලවීමට එනවා අවසානයේදී ඇදහිල්ලේ අවසානයේදී සෝල් එක ගැලවීම ලබනවා කියලා තියෙනවා එක පේතෘස් පොතේ ඒ සෝල් එක වැදගත් උන්වහන්සේ අපිට අලුත් ශරීරයක් දෙනවා අලුත් සෝල් එකක් දෙන්නේ. ඒ සෝල් එක දෙවියන් වහන්සේ මේ පොළව නිර්මාණය කරපු වෙලාවේ ආදම් තුලට හුස්ම දීලා පිබලා සෝල් එක දුන්නේ. ඒ සෝල් එක දෙවියන් වහන්සේට අයිති. යක්ෂයා එක කිලුටු කරලා තියෙනවා. අපි ඒක ඕන කමින් කිලුටු කරගත්තා. යේසුස් වහන්සේ ඇවිල්ලා නැවත පිරිසිදු කරන මාර්ගය හදුවා. දැන් උන්වහන්සේත් එක්ක එකතු වෙලා පිරිසිදු කරගන්න. විමසන්න වාගේ අතුලාන්තේ. සෝල් එක විමසන්න. එවිලා බලන්න. එවිලා බලන්න වාගේ සෝල් එක දිහා. ධර්මිෂ්ඨකමේ පූජාවන් ඔප්පු කරන පිණිස. ස්වාමීන් වහන්සේට ප්‍රසන්න වූ පිළිගත හැකි වූ ශුද්ධ යාගයක් කොට වාගේ ශරීරය ඔප්පු කරන පිණිස වාගේ මුළු ජීවිතේ උන්වහන්සේ ඉදිරියේ වගුරවන පිණිස ඒ පූජාව ආබෙල්ගේ පූජාව මෙන් දෙවියන් වහන්සේට ප්‍රසන්න වූ පූජාවක් විමසලා බලන්න ඔයා පූජා කරන දේ නොකැලල් පූජාවක් නොකිලිටි නොකැලල් පූජාවක් උන්වහන්සේට ප්‍රසන්න එකයි හලෙලුයා හලෙලුයා හොයලා බලන්න චූටි දේවල් තියෙන්න පුළුවන් චූටි දේවල් සමහර විට වාට වටිනවා කියලා හිතන්නෙත් නැති දේවල් වෙන්න පුළුවන් හොයලා බලන්න උන්වහන්සේට ඔප්පු කරන පූජාව ආබෙල් කරා වගේ හොයලා බලලා තෝරලා බලලා වෙලාව අරගෙන පූජාව ඔප්පු කරන්න. කායින් වගේ වෙන්න එපා. සමහර පළතුරු ටිකක් පූජා කරන්න එපා. හොයලා බලන්න. නොකැලල් නොකිලිටි දොසක් නැති සම්පූර්ණ යාගය. හලෙලුයා.